දැන් මං ගෙනාවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා ඇල්ටෝ කාර් හයක් ගැන විස්තර. ඉතින් අද වීඩියෝ එකේ මුලින්ම මං අරගෙන ආවේ 2007 අවුරුද්දේ නිෂ්පාදනය කරලා 2008 අවුරුද්දේ රෙජිස්ටර් කරපු KG number Suzuki Alto LXI motor රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථය ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100ට 100ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඊට අමතරව මේකේ AC, power steering ඇතුළු පහසුකමුත් තියෙනවා. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 30,50,000යි. ඔයාලත් කැමති නම් මේ මෝටර් රථය මිලදී ගන්න 078 36 36 584 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ දෙවෙනියට මං ඔයාලට අරගෙන ආවේ 2015 අවුරුද්දේ නිෂ්පාදනය කරපු 800 cc engine ධාරිතාවක් සහිත Suzuki Alto LXI motor රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථය ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100ට 100ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඊට අමතරව මේ මෝටර් රථයේ පවර් ස්ටීරින්, පවර් ෂටර් ඇතුළු පහසුකමුත් සෙන්ටර් ලොක් පහසුකමත් තියෙනවා. මේ මෝටර් රථයට අලුත් ටයර් දාලා තියෙන්නේ. ඒ වගේම මේ මෝටර් රථයෙන් දැනට කිලෝමීටර් 116,000ක දුරක් දුවලා තියෙනවා. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 39,25,000යි. මෝටර් රථය බලනවා නම් ඔයාලට තඹුත්තේගමට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 076 49 50 302 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ තුන්වෙනියට මං ඔයාලට අරගෙන ආවේ 2015 අවුරුද්දේ නිෂ්පාදනය කරපු CAO number Suzuki Alto motor රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථය ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100ට 100ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඒ වගේම මේ මෝටර් රථය තාම තියෙන්නේ පළමුවෙනි අයිතිකරු ගාව වගේම මෝටර් රථයෙන් දැනට කිලෝමීටර් 26,000ක දුරක් දුවලා තියෙනවා. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 43,25,000යි. ඔයාලත් කැමති නම් මේ මෝටර් රථය මිලදී ගන්න 076 44 42 779 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ හතරවෙනියට මං ඔයාලට අරගෙන ආවේ 2016 අවුරුද්දේ නිෂ්පාදනය කරලා 2017 අවුරුද්දේ රෙජිස්ටර් කරපු CAU number Suzuki Alto motor රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථය ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre. බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. ඊට අමතරව මේකේ AC, power window, door visor, air bag ඇතුළු පහසුකමුත් තියෙනවා. මේ මෝටර් රථයෙන් දැනට කිලෝමීටර 49,500ක දුරක් දුවලා තියෙනවා වගේම මෝටර් රථය දැන් තියෙන්නේ පළමුවෙනි අයිතිකරු ගාව. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 42,25,000යි. මෝටර් රථය බලනවා නම් ඔයාලට කැස් බෑවට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 076 92 64 768 කියන දුරකථන අංකයෙන් මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ පස්වෙනියට මං අරගෙන ආවේ අතට සුළු මුදලක් දීලා මිලදී ගන්න පුළුවන් 2013 අවුරුද්දේ නිෂ්පාදනය කරපු 800 cc engine ධාරිතාවක් සහිත KX number Suzuki Alto motor රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ මෝටර් රථය ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. මේ මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. ඔයාලට මේ මෝටර් රථය අතට 14,75,000ක මුදලක් දීලා ඉතිරි රුපියල් 55,000 ගානේ වාරික 56කින් ගෙවාගෙන යන්න මිලදී ගන්න පුළුවන්. මෝටර් රථය තියෙන්නේ ගම්පහ. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 076 57 0 84 53. අද වීඩියෝ එකේ අන්තිමටම මං ඔයාලට අරගෙන ආවේ CAM number Suzuki Alto 800 cc engine ධාරිතාවක් සහිත මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 39,90,000යි. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 071 28 38 093.